හයි බෝවන් කන්වර්ටර් හෝල්ඩර් ගැන දන්නවද? දන්නවා වෙන්නත් පුළුවන් නොදන්නවා වෙන්නත් පුළුවන්. ඒකට කමන්නේ නැහැ. මමද කියලා දෙන්න යන්නේ ගෙදරදී පාවිච්චි කරන්න ඕන වෙන කන්වර්ටර් හෝල්ඩර් වර්ග කීපයක් පිළිබඳව. ප්‍රධාන වශයෙන් ගෙදරදී කන්වර්ටර් හෝල්ඩර් දෙකක් අපිට සාමාන්‍යයෙන් අවශ්‍ය වෙනවා. කන්වර්ටර් හෝල්ඩර් වර්ග කීපයක් තියෙනවා. නමුත් ඒ ඔක්කොම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කන්වර්ටර් හෝල්ඩර් දෙකක් ගැන පමණක් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ මුලින්ම කියන්න කන්වර්ටර් හෝල්ඩර්ස් වල අරමුණ මොකක්ද කියන එක. ඒ කියන්නේ අපි පාවිච්චි කර ඉන්න විදුලි බුබුලේ වර්ගයට අනුව වෙනස් විදුලි බුබුලක් හදිසි අපිට භාවිත කරන්න උනොත් එම හෝල්ඩරේටම අපිට මේ කන්වර්ටර් හෝල්ඩර් එක ප්‍රයෝජනට ගන්න පුළුවන්. අපි නිවසේදී පාවිච්චි කිරීමට ප්‍රයෝජනවත් වෙන විදුලි බුබුල වලට අවශ්‍ය වෙන කන්වර්ටර් හෝල්ඩර් වර්ග දෙකක් භාවිත කරනවා. ඒකෙන් මූලිකවම මේ වර්ගයට සඳහන් වන්නේ පින් ටයිප් 2 ස්ක්‍රූ ටයිප් කන්වර්ටර් හෝල්ඩර්. මේ වර්ගය ස්ක්‍රූ ටයිප් 2 පින් ටයිප් කන්වර්ටර් හෝල්ඩර්. ඉතින් මේකේ අරමුණ වෙන්නේ අපි ගෙදර අපේ අත්‍යවශ්‍ය තැනකට විදුලි බුබුලක් පිටිලා ගියොත් අපිට එතෙන්ට දාන්නගෙන විදුලි බුබුලක් නැත්තම් එතකොට අපි කරන්න දින අපේ ගොඩක් වෙලාවට මේ ස්ක්‍රූ ටයිප් කන්වර්ටර් හෝල්ඩරයක් යොදා ගන්න වෙන්නේ. ස්ක්‍රූ ටයිප් බල්බ් පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට වෝල් ලෑම්ප් ඒ වගේ දේවල් වලට. අපිට අර අත්‍යවශ්‍ය තැනට බල්බ් එකක් නැතුව ගියොත් අපිට මේ ස්ක්‍රූ ටයිප් හෝල්ඩර් එකේ තියෙන මේ බල්බ් එක ගලවලා අරන් මේ පින් ටයිප් තැනට දාන්න බෑ. අන්න ඒ අවස්ථාවේදී තමයි මට අපිට මේක ඕන වෙන්නේ. එතකොට අපි කරන්න ඕන මේකට අවශ්‍ය වෙන කන්වර්ටර් හෝල්ඩර් එක අරගෙන ඒක අපි අදාළ තැනට මාරු කරලා අපේ ප්‍රශ්නේ විසඳගන්න එක. මම දැන් උදාහරණ වශයෙන් පෙන්නන්නම් දෙකක් අරගෙන මෙන්න මේ විදියට දැන් අපේ ගෙදර ප්‍රධාන අවශ්‍ය තැනක තියෙන පින් ටයිප් මේ જાතිය හෝල්ඩරයක් නම් ඒකේ බල්බ් එක පිට්ටුනා නම් අපේ ගෙදර වෝල් ලෑම්ප් එකක බල්බ් එකක් තියෙනවා. ඒ බල්බ් එක ස්ක්‍රූ ටයිප් බල්බ් එකක්. නමුත් අපිට මේකට දාන්න බෑ. එතකොට අපිට නමුත් අර ගෙදර අත්‍යවශ්‍ය තැනට මේ බල්බ් එක මාරු කරගන්න ඕන. එතකොට අපිට මේ කන්වර්ටර් හෝල්ඩර් ගෙදර එකක් දෙකක් වර්ග දෙකකින් ගෙනල්ලා තිබුණා නම් ඔබට කරගන්න පුළුවන් මෙන්න මේ જાතියේ කන්වර්ටර් හෝල්ඩරයක් අරගෙන මේකේ පින් ටයිප් එක මෙතන පින් ටයිප් හෝල්ඩරේට බහිනවා මේ විදියට. ඔබට පේනවා ඇති. ඒක මේ විදියට අපිට හොම් බස්ස ගන්න පුළුවන්. බස්සගෙන ඊට පස්සේ අපේ ගෙදර වෝල් ලෑම්ප් එකේ තියෙන බල්බ් එක අරගෙන ඒ බල්බ් එක ස්ක්‍රූ ටයිප් බල්බ් එක ඒක අපි මේකට දා ගන්නවා. මේ විදියට අපිට දාලා මම ඔබට පත්තු කරලා පෙන්නන්නම්. මම ඒක සපේලා තියෙන්නේ. ඒක මේ විදියට ඔබට එම කාර්ය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒකේ අනිත් පැත්තත් මම කෙටියෙන් පෙන්නන්නම්. ඔබට යම් කිසි අවස්ථාවක ගෙදර තියෙන්නේ මේ ස්ක්‍රූ ටයිප් බල්බ් එකක් තියෙන අවස්ථාවක පිටිලා ගියා නම් අපිට මේ ගෙදර වෙන තැනක එක්ස්ට්‍රා තියෙන පින් ටයිප් බල්බ් එක මාරු කරගන්න ඕන නම් මේ විදිහේ ස්ක්‍රූ ටයිප් 2 පින් ටයිප් කන්වර්ටර් හෝල්ඩර් එක අරගෙන මේකට මේ විදිහට දාලා ඔබට පේන ඇති දැම්මයින් පස්සේ අපිට මේකට පුළුවන් මේ જાතියේ පින් ටයිප් බල්බ් එකක් යොදා ගන්න. මේ විදිහට යොදලා ඔබට මේක මේ වගේ ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඉතින් මේක ඔබට ගෙවල් වල ගෘහස්ත වශයෙන් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ගොඩක් වෙලාවට ගෙවල් වල බල්බ් පිටුනායින් පස්සේ සමහර වෙනස් වර්ග වල බල්බ් දිනවා. ඔබට ප්‍රයෝජනට ගන්න විදිහක් නැහැ. මේ වගේ වර්ග වලින් කන්වර්ටරයක් දෙකක් හෝල්ඩර් දෙකක් තුනක් ගෙනත් තියාගන්න ඒක ප්‍රයෝජනවත් වෙයි. ඒ වගේ මේ වගේ අවස්ථාවක මාරු කරලා ඔබේ ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ බැලුවට ඔයගලන්ට බොහොම ස්තුතියි. මගේ channel එක subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම like කරන්න, comment කරන්න. ඔයගලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා comment sheet එකේ දාන්න. මම ඒවා බලලා ඔයගලන්ට අවශ්‍ය විසඳුම් දන්න දේවල් ලබා දෙන්නම්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ නැරඹුවට. නැවත හමු වෙමු.